Wow Help English නාලිකාව හරහා ගේන ඩේලි ඉංග්ලිෂ් ප්‍රැක්ටිස් සෙෂන් එකත් එක්ක තමයි ඔයාලා මේ සම්බන්ධ වෙන්නේ. ඉතින් සියලු දෙනාටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඉංග්‍රීසි කතා කරන්න ආස කරන ඒත් තාම හිර වෙලා වගේ දැනෙන ඔයා වෙනුවෙන්මයි මේ වීඩියෝ එක. ඉතින් මෙතනින් එහාටත් දිගින් දිගටම මේ වගේ වීඩියෝස් ගේන්න මම බලාපොරොත්තු වෙනවා. එදිනෙදා ජීවිතේ අපිට කතා කරන්න ඕන වාක්‍ය මේ හරහා ඔබ සමග බෙදා ගන්න ඒ වගේම සාර්ථක ඉංග්‍රීසි කතා කරන්නෙක් බවට පත් කරන එක තමයි අපේ අරමුණ වෙන්නේ. ඉතින් වැඩි කතා කරන්නේ නැතුව අපි යමු අපේ වැඩසටහනට. අපි කෙනෙක් දැක්කම මුලින්ම අහන දෙයක් තමයි ඔයාට කොහොමද කියන එක. ඒක අපිට අහන්න පුළුවන් How are you? ඔයාට කොහොමද? How are you කියලා අපිට අහන්න පුළුවන්. දෙක, What are you up to these days? මේ දවස්වල ඔයා මොනවද කරන්නේ? තුන, I am doing a course. මං පාඨමාලාවක් කරනවා. එහෙම නැත්නම් මං පාඨමාලාවක් හදාරනවා වගේ අපිට උත්තරයක් දෙන්න පුළුවන්. හතර, Are you bored? Are you bored? ඔයාට කම්මැලිද? පහ, Where are you going? Where are you going? ඔයා කොහෙද යන්නේ? හය, Give me that watch please. Give me that watch please. මට ඔය ඔරලෝසුව දෙන්න. හත, I will come after doing this work. I will come after doing this work. මේ වැඩ ටික කරලා මම එන්නම්. අට, Want to introduce us to your friend? Want to introduce us to your friend? යාළුවව හඳුන්වලා දෙන්න නැද්ද අපිට? නමය, What's new these days? What's new these days? මේ දවස්වල මොනවද අලුත් තොරතුරු? 10, Are you hungry? Come and eat rice. Are you hungry? Come and eat rice. බඩගිනි ඇති නේද? එන්න බත් කන්න. ඉතින් මේ වගේ දිනපතා ඉංග්‍රීසි කතා කරන්න අවශ්‍ය වෙන තවත් වාක්‍ය සමග ඉදිරියේදී හමුවන බලාපොරොත්තුවෙන් අදට මම සමුගන්නවා. Have a good day, everyone.